ආදරෙන් වෙනද වගේම අදත් අපි ඇවිල්ලා ඉන්නවා ගෝල්ඩ් බ්‍රයිඩල් තුලින් ඔබේ ආලින්දයට. ශ්‍රී ලංකාවේ අස්සක් මුල්ලක් නෑරම හොඳම දේ සොයාගෙන යන මේ ගමනේ අද දවසේ අපි ඇවිල්ලා ඉන්නේ කුරුණෑගල අලුතින්ම ඉදි වුණු ස්කින් ප්‍රෝ ක්ලිනික් එකට. දිගටම අපිත් එක්කම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ඔබට මේ හොඳම දේ ගැන රටටම කියන ගෝල්ඩ් බ්‍රයිඩල්. මම ඔබට මෙන්න මේ විදියට කියනවා. ලස්සන වෙන්න කවුද අකමැති? ඔබ කාන්තාවක් වෙන්න පුළුවන්. ඔබ පුරුෂ පාර්ශවයේ කෙනෙක් වෙන්න පුළුවන්. හැම කෙනෙක්ම කැමති ලස්සනට ඉන්න. තමන්ගේ සුන්දරත්වය තව තවත් වැඩි කරගන්න. සම පැහැපත් කරගන්න. තරුණ බව දීර්ඝකාලීනව පවත්වා ගන්න. ඉතින් ලස්සන වෙන්න ආසාවෙන් ඉන්න ඔබ වෙනුවෙන් ඔන්න සුබම සුබ ආරංචියක් අරගෙන තමයි අපි මේ විදියට ඇවිල්ලා ඉන්නේ. ඒ තමයි මං අර කලින් කියපු හැම දෙයක්ම එකම තැනකින් කරගන්න පුළුවන් විදියට ඔන්න ඔබ වෙනුවෙන්ම කුරුණෑගල නගරයේ විල්ගොඩ පාරේ මුතුගල ගොඩනැගිල්ලේ ඔන්න ඔබ වෙනුවෙන්ම ස්කින් ප්‍රෝ ක්ලිනික් එක ආරම්භ කරලා තියෙනවා. ඉතින් ඒ නිසාවෙන්ම අද දවසේ ඒ පිළිබඳව කතා බහ කරන්න ඕනි කියලා අපිට හිතුණා. නැවතත් ආරාධනා කරනවා ඔබට සුන්දරත්වය විඳින්න දිගටම අපිත් එක්කම රැඳිලා ඉන්න කියලා. ඉතින් අද දවසේ අපේ මේ සොඳුරු කතා බහට එකතු වෙනවා ස්කින් ප්‍රෝ ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂිකා කුරුණෑගල ශික්ෂණ රෝහලේ වෛද්‍යවරියක් ලෙස වැඩ කටයුතු කරන ප්‍රවීණ රූපලාවණ්‍ය වෛද්‍ය සත්සරණී ඉලංගකෝන් මහත්මිය. ගෞරවයෙන් යුතුව පිළිගන්නවා ඔබතුමියව. ආයුබෝවන්. ආයුබෝවන්. ඉතින් අද දවසේ අපි මේ විදියට ස්කින් ප්‍රෝ ආයතනය පිළිබඳව කතා බහ කරනකොට මම කැමතියි වෛද්‍යතුමියනි මුලින්ම ඔබතුමියගෙන් දැනගන්න ඇතුගල් පුරවරයම කළඹපු හැමෝම හොයපු හැමෝම කතා වෙන ඇත්තටම මොකක්ද මේ ස්කින් ප්‍රෝ ක්ලිනික් කියලා කියන්නේ? අපි ඒ ගැන කතා බහ කරමු. අයෂා, අපි හැමෝම කැමතිනේ ලස්සනට ඉන්න ගැහැණු පිරිමි භේදයකින් තොරව, වයස් භේදයකින් තොරව අපි හැමෝම කැමති ලස්සනට ඉන්න පුළුවන් නම්. ඇත්තටම සම කියන දේ සෞඛ්‍ය සම්පන්නව සුන්දරව තියාගන්න පුළුවන් නම් තමන්ගේ ආත්ම විශ්වාසයත් වැඩි වෙනවා මම හිතලා කියලා මම හිතනවා. ඉතින් ස්කින් ප්‍රෝ ආයතනය කුරුණෑගල ආරම්භ කරන්න මම හිතුවේ ගොඩක් මේ තාක්ෂණය සහ දැනුම කේන්ද්‍රගත වෙලා තියෙන දැනට කොළඹ සහ නුවර ඒ වගේ ප්‍රදේශවල පමණයි. ඇත්තටම කුරුණෑගල කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනෙක් කොළඹටම යන්න ඕනේ. නැත්නම් නුවරට යන්න ඕනේ මේ ප්‍රතිකාරයක් ලබා ගන්න. වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න. ඉතින් ඒ සඳහා තමයි මම හිතුවේ මගේ වසර 10ක තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක කුරුණෑගල මේ වගේ ආයතනයක් ආරම්භ කරන්න. ස්කින් ප්‍රෝ ක්ලිනික් එක ගැන අපි ඔය විදියට කතා බහ කරනකොට ඔබතුමිය ගැන කතා බහ නොකරම බෑනේ. ඒ නිසා අපි කතා කරමු ඔබතුමිය ගැන. ඒ වගේම තමයි ඔබතුමිය මේ ක්ෂේත්‍රයේ වැඩ කටයුතු පටන් අරන් කොයිතරම් කාලයක් වෙනවද? අයෂා, මම රජයේ වෛද්‍යවරියක් විදියට දැනට වසර 10ක සේවා කාලයක් තියෙනවා. දැනටත් මම කුරුණෑගල ශික්ෂණ රෝහලේ සේවය කරන වෛද්‍යවරියක්. ඉතින් ඒ අතරතුරේ මට විශේෂ ආසාවක් ඇති වුණා මේ සබ්ජෙක්ට් එක ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න, ඊස්තටික් සහ කොස්මෙටොලොජි කියන සබ්ජෙක්ට් එක. ඉතින් මම ඒ ගැන වැඩිදුර අධ්‍යයනය කරලා ක්වොලිෆිකේෂන්ස් හදාගෙන දැන් අවුරුදු 5ක් විතර ඇතුළත කාලයේ කුරුණෑගල විවිධ ආයතනවල මම සේවය කරලා තියෙනවා. ඉතින් මම හිතුවා විශේෂ තාක්ෂණය සහ හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට්ස් එක්ක මගේම තැනක් පටන් ගන්න නැද්ද කිය කිය ගොඩක් මගේ ක්ලයන්ට් බේස් එකක් තියෙනවා දැනට. ඉතින් ඒ කට්ටිය අහනවා. ඉතින් ඒ නිසා මම හිතුවා මගේම තැනක් පටන් ගන්න කියලා. වෛද්‍යතුමියනි, මම ඔබතුමියගෙන් දැනගන්න කැමතියි ඔබේ ක්ලිනික් එකට එන කෙනෙකුට ලබා ගන්න පුළුවන් සේවාවන් පිළිබඳව. ඔව් අයෂා, අපේ ස්කින් ප්‍රෝ ක්ලිනික් එකේ ගොඩක් ට්‍රීට්මන්ට්ස් වර්ග කීපයක්ම අපි විශේෂිතව හදලා තියෙනවා. එක් එක් හමේ කන්සර්න් එක අනුව. විශේෂයෙන්ම ඇක්නි වලට ගත්තොත් අපි කෙමිකල් පීල්ස් ට්‍රීට්මන්ට් එක කරනවා. ඒ වගේම මයික්‍රෝ නීඩ්ලිං ට්‍රීට්මන්ට් එක, ඒ කියන්නේ කොලජන් ඉන්ඩක්ෂන් ට්‍රීට්මන්ට් එක. ඊට අමතරව කුළුලෑ වලල් වලටත් අපි ඒවටත් ට්‍රීට්මන්ට් කරනවා. කොණ්ඩේ හිස කෙස් යාම සම්බන්ධව ගොඩාක් අයට මේ දවස්වල ගැටලුවක් වෙලා තියෙනවා. ඒකට අපි hair PRP treatments කරනවා. ඊට අමතරව අපේ අනවශ්‍ය මේ රෝම තියෙනවා නම් හමේ ඒකට අපි ලේසර් hair removal treatment එක තියෙනවා. තවත් ගත්තොත් එහෙම ප්‍රතිකාර ගැන ගත්තොත් අයේෂා, අපි හමේ ඉන්නන් තියෙනවා නම් ස්කින් ටැග්ස් තියෙනවා නම් ඒවා පුලුස්සන ප්‍රතිකාරය කරනවා. ඒවෙන් කැළලි ඇති වෙන්නේ නැති විදියට, වේදනාවක් ඇති වෙන්නේ නැති විදියට විශේෂ ක්‍රමයකට අපි ඒවා ඉවත් කිරීම සිදු කරනවා. ඊට අමතරව අපි ඩර්මා ප්ලේනින් ට්‍රීට්මන්ට් එක කරනවා. ඒකෙන් කරන්නේ මූණේ තියෙන අනවශ්‍ය රෝම සමග ඩෙඩ් ස්කින් එක ඉවත් කිරීමක් සිදු කරනවා. ස්කින් පොලිෂින් ට්‍රීට්මන්ට් එකක් තමයි ඒකෙන් වෙන්නේ. ඒ වගේම ඔබට අවශ්‍ය කොලජන් සහ විටමින් අවශ්‍ය IV drips ලබා ගැනීමත් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට බොන එකට අමතරව IV විදියට, ඒ කියන්නේ ඉන්ජෙක්ෂන් එකක් විදියට කොලජන් ලබා ගැනීම සිදු කරගන්න පුළුවන්. ලස්සන වෙන්න ආසාවෙන් ඉන්න හැම කෙනෙක්ටම සුබ ආරංචියක් තමයි මේ. ඉතින් ඔබතුමිය බොහෝ ප්‍රතිකාර ක්‍රම පිළිබඳව පැහැදිලි කිරීමක් කළානේ. මීට අමතරව තවත් ප්‍රතිකාර ක්‍රම තියෙනවද? ඔව් අයෂා, අනිවාර්යයෙන්ම. අපි ළඟ අපි ස්කින් ප්‍රෝ ආයතනයේ හයිඩ්‍රා ෆේෂියල්, ඇඩ්වාන්ස් හයිඩ්‍රා ෆේෂියල් එක සිද්ධ කරනවා. ඊට අමතරව අපි අනවශ්‍ය මේද ඉවත් කිරීම ප්‍රතිකාරත් සිද්ධ කරනවා. ඒ වගේම අනවශ්‍ය රෝම ඉවත් කිරීම සඳහා ලේසර් හෙයාර් රිමූවල් ප්‍රතිකාර ක්‍රමයත් අපි කරනවා. ඉතින් මම ආරාධනා කරනවා කුරුණෑගල සහ අවට ඉන්න හැමෝටම ස්කින් ප්‍රෝ ආයතනය වෙත යොමු වෙලා විශේෂ වෛද්‍ය අධීක්ෂණය යටතේ වෛද්‍යවරියක් වන මා අතින් සිදු කරන මේ ප්‍රතිකාර ලබා ගැනීමට ස්කින් ප්‍රෝ ආයතනය වෙත යොමු වෙන්න කියලා. වසර 10ක් පුරාවටම වෛද්‍ය ක්ෂේත්‍රයේ වෛද්‍යවරියක් ලෙස කටයුතු කරන කෙනෙක් නේ ඔබතුමිය. එතකොට මම කැමතියි ඔබතුමියගෙන් දැනගන්න රූපලාවන්‍ය කටයුතු කරනකොට සාමාන්‍යයෙන් වෛද්‍ය උපදෙස් අවශ්‍ය වෙනවමද? නැතිනම් ඕනම කෙනෙක්ට රූපලාවන්‍ය කටයුතු කරන්න පුළුවන්ද? ඔව් අයෂා, හොඳ ප්‍රශ්නයක් ඔයා යොමු කරේ. හම කියලා කියන්නේ අපේ ශරීරයේ තියෙන විශාලතම අවයවය. ඉතින් ඒක අපි ගොඩක් ආරක්ෂා කරගන්න ඕනේ. හිතුමනාපෙට දේවල් පාවිච්චි කරන්න හොඳ නෑ. මොකද ඔබ සමහර විට අද සෝෂල් මීඩියා හරහා දෙයක් දැකලා ඒ යමක් ක්‍රීම් එකක් වගේ දෙයක් ගන්නකො ඒ දේ ගන්න පෙළඹිලා තව කෙනෙක්ට ඒක ගොඩක් රිසල්ට්ස් තිබ්බා කියලා ඔයා ගෑවොත් එහෙම ඔයාට ඒකේ ප්‍රතිඵල එන්නේ තව මාස පහ හයක් ගිහිල්ලා. ඉතින් අපි ළඟට ගොඩාක් අය ඒ වගේ යොමු වෙනවා හම විනාශ කරගෙන හමේ ගෙඩි දාලා කුරුලෑ දාලා කළු වෙලා පිග්මන්ටේෂන්ස් ඇවිල්ලා ඒවා යවන්න තව ගොඩාක් ප්‍රතිකාර ඉදිරියට කරන්න සිද්ධ වෙනවා. ඉතින් එක ක්‍රීම් එකක් කොහෙවත් ඉන්න කෙනෙක් කියපු පළියට පාවිච්චි කරලා ඉතින් ඒ වගේ දේවල් වලට යොමු වෙන්න එපා කියලා තමයි මම කියන්නේ. ප්‍රමිතියකින් යුතු ක්වොලිටි ප්‍රොඩක්ට්ස් යූස් කරන හොඳ තැනකට යොමු වෙලා වෛද්‍ය උපදෙස් එක්ක ඒ දේවල් හොඳ ප්‍රතිකාර වලට යොමු වෙන්න කියලා තමයි මට කියන්න. ඔබ වෙනුවෙන්ම කුරුණෑගල නගරයේ අලුතින්ම ආරම්භ කරපු ස්කින් ප්‍රෝ ක්ලිනික් එක පිළිබඳව අද දවසේ අපි බොහෝ කරුණු කතා බහ කළා. ඉතින් ඔබටත් යම් කිසි ප්‍රතිකාර ක්‍රමයක් ලබා ගන්න අවශ්‍ය නම් ඔන්න ඔබට පුළුවන්කම තියෙනවා වෛද්‍ය සත්සරණි ඉලංගකෝන් මහත්මිය හා සම්බන්ධ වෙන්න. ඒ වගේම තමයි කුරුණෑගල නගරයේ විල්ගොඩ හන්දියේ මුතුගල ගොඩනැගිල්ලේ අලුතින්ම ආරම්භ කරපු ස්කින් ප්‍රෝ ස්කින් ක්ලිනික් එකේ නවීන ප්‍රතිකාර ක්‍රම ඔබට ලබා ගන්න අවශ්‍ය නම් මම සඳහන් කරන්නම් ලිපිනය සහ දුරකථන අංක. නොමර 101 මුතුගල ගොඩනැගිල්ල විල්ගොඩ පාර කුරුණෑගල. 076 680 57 75. මේ හොඳම දේ ගැන රටටම කියන ගෝල්ඩ් වෛරය..